ඔයාගේ කම්පියුටර් එක ලේසියෙන්ම ෂට් ඩවුන් කරගන්න පුළුවන් ක්‍රමයක් කියලා දෙන්නද? එහෙනම් මෙහෙම කරන්න. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට ෂෝට් කට් එකක් හදාගන්න එක. ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ ඩෙස්ක්ටොප් එක රයිට් ක්ලික් කරලා මෙතනින් new ඊට පස්සේ මෙතනින් ෂෝට් කට් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ ෂෝට් කට් එකේ නම විදිහට slide to shut down කියලා දෙන්න. මෙන්න මේ විදිහට slide to shut down කියලා දෙනවා. හරි. ඊට පස්සේ මෙතනින් next ඊට පස්සේ මෙතනින් finish කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට කම්පියුටර් එක shut down කරන්න අවශ්‍ය ඕනම වෙලාවක මෙන්න මේ ෂෝට් කට් එක ඩබල් ක්ලික් කරන එක. එතකොට ඔයාලගේ කම්පියුටර් එක මෙන්න මේ විදිහට slide to shut down your PC කියලා ස්ලයිඩ් එකක් prompt කරනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට mouse pointer එකෙන් ආදලා මේ ස්ලයිඩ් එක පල්ලෙහාට අදින එක. එතකොට ඔයාලගේ කම්පියුටර් එක ඉබේම shut down වෙනවා. ඉතින් ඔයාලට මේ වගේ handy tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.